දියුණුවට අත්‍යවශ්‍ය වෙන්නේ ඒ දියුණුව පතන මිනිස්සු විතරයි. ඒක නොපතන මිනිස්සු දියුණුවට අත්‍යවශ්‍ය නෑ. ඒ නිසා ගල් ගහන අයට ගල් ගහන්න දෙන්න. කාගෙන මේ දුර තරණය කරන්න. ඔයාලා ඔයාලගේ ජීවිතේ එක සීමාවකට එහායින් උඩට ගියාට පස්සේ ඔය ගහන ගල් ආයේ වදින්නේ නෑ. බාගෙ මිනිස්සුන්ට ඔයාලා වට්ටන්න බෑ. ඒ නිසා මේ කාලේ මහන්සි වෙන්න තියෙනවා නම් කාගෙන මහන්සි වෙන්න ඔය එක එක වචන වලට උඹට බෑ, උඹට කවද්ද පුළුවන්, උඹලා කොයි කාලෙද මේවා කරන්නේ, අන්න ඒ වගේ කුඩු කේඩු වචන වලට ජීවිතේ වැටෙන්න දෙන්න එපා. එක දවසක උඩටම ගියාම දියුණුවට අත්‍යවශ්‍ය වෙන්නේ ඒ දියුණුව පතන මිනිස්සු විතරයි. ඒක නොපතන මිනිස්සු දියුණුවට අත්‍යවශ්‍ය නෑ. ඒ නිසා ගල් ගහන අයට ගල් ගහන්න දෙන්න. කාගෙන මේ දුර තරණය කරන්න. ඔයාලා ඔයාලගේ ජීවිතේ එක සීමාවකට එහායින් උඩට ගියාට පස්සේ ඔය ගහන ගල් ආයේ වදින්නේ නෑ. බාගෙ මිනිස්සුන්ට ඔයාලා වට්ටන්න බෑ. ඒ නිසා මේ කාලේ මහන්සි වෙන්න තියෙනවා නම් කාගෙන මහන්සි වෙන්න ඔය එක එක වචන වලට උඹට බෑ, උඹට කවද්ද පුළුවන්, උඹලා කොයි කාලෙද මේවා කරන්නේ, අන්න ඒ වගේ කුඩු කේඩු වචන වලට ජීවිතේ වැටෙන්න දෙන්න එපා. එක දවසක උඩටම ගියාම.